සාදන පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. ඉතින් මම අද කතා කරන්නේ කොහොමද ඔයගොල්ලන්ගේ desktop එකට මේ වගේ ලස්සන animated wallpaper එකක් apply කරගන්නේ කියන එක ගැන. ඉතින් මෙතනදී අපි third party software එකක් පාවිච්චි කරනවා. ඉතින් ඒක කොහොමද install කරන්නේ, කොහොමද අපි මේකට ලස්සන wallpapers add කරගන්නේ, ඒත් එක මේ වල settings මොනවද, මේ ඔක්කොම අපි අද කතා කරමු මේ වීඩියෝ එකෙන්. ඉතින් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් අපිට මේ වැඩේට third party software එකක් මම කලින් කිව්වා වගේ ඕනේ වෙනවා. ඉතින් මේකදී අපි පාවිච්චි කරන්නේ Wallpaper engine කියන software එක. ඉතින් ඒක ඇත්තටම Steam එකේ $3කට ආසන්න මුදලකට ඔයගොල්ලන්ට buy කරලා install කරගන්න පුළුවන් ලේසියෙන්ම. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට මම පල්ලෙහා description එකේ link එකක් දීලා තියෙනවා. ඒ link එක through ගිහිල්ලා ඔයගොල්ලන්ට මේ software එක free download කරගන්න පුළුවන්. ඉතින් ඒ link එක මම දැන් මෙතන open කරන් ඉන්නවා. ඔයගොල්ලෝ link එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන download option එකක් දකින්න හම්බ වෙනවා. ඉතින් ඒක press කරලා ඔයගොල්ලන්ට මේ file එක ලේසියෙන්ම download කරගන්න පුළුවන්. ඉතින් මේ download කරගත්තට පස්සේ මේක ඇත්තටම installation එක හරිම පොඩි දෙයක් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මම පෙන්නන්නම්. මේ ඉතින් මම download කරගත්ත file එක. ඉතින් මේ file එක ඔයගොල්ලන්ට තියෙන්නේ extract කරගන්න. ඉතින් මේ RAR ෆයිල් එක එක්ස්ට්‍රැක්ට් කරගත්තට පස්සේ අපිට හම්බ වෙනවා තව ෆෝල්ඩර්ස් දෙකකුයි ටෙක්ස්ට් ෆයිල් එකකුයි. ඉතින් මේ ටෙක්ස්ට් ෆයිල් එක ඔක්කොම ලින්ක්ස් දීලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ලේසියෙන්ම අපිව කන්ටැක්ට් කරගන්න. හදිස්සියේ මේකෙදි මොකක් හරි එරර් එකක් හෝ ඉෂුව එකක් ආවොත් ඔයාලට පුළුවන් අපිව කන්ටැක්ට් කරගෙන ඒක ලේසියෙන්ම ෆික්ස් කරගන්න. ඉතින් මේ අනිත් ෆෝල්ඩර්ස් දෙක ගැන කතා කරොත් මේ උඩම තියෙන ෆෝල්ඩරේ තියෙන්නේ Wallpaper engine කියන software එක. ඉතින් අපි ඒක open කරොත් ඔයගොල්ලන්ට software එකේ ඔක්කොම files ටික දකින්න හම්බ වෙනවා. ඉතින් මේක pre-installed විදියට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා මෙතනදී වෙනම install කරන්න දෙයක් ඇත්තේ නැහැ. ඉතින් අපි යමු අනිත් folder එකට. මෙතනදී අපිට හම්බ වෙනවා මෙන්න මේ වගේ project file වගේකුයි scene package වගේකුයි. ඉතින් මේ තියෙන්නේ අතනම wallpapers 5. ඉතින් මේ wallpapers 5 මම නිකන් example එකක් විදිහට දීපු ඒවා. ඉතින් අතන ඕගොල්ලන්ට තව interesting ගොඩක් ගන්න පුළුවන්. ඒක ගැනත් අපි ඉස්සරහට කතා කරමු. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ Wallpaper engine කියන මෙන්න මේ folder එක ඔයගොල්ලන්ගේ softwares install කරන තැනකට paste කරගන්න. ඉතින් එච්චරයි මේක installation එකක් විදිහට තියෙන්නේ. ඉතින් මම උදාහරණයක් විදිහට මම මෙතන මේක තියෙනවා. මොකද මම හරි path එක තමයි මේක copy කරගෙන තියෙන්නේ. ඉතින් මම මේ folder එක open කරලා මෙතනින් මෙන්න මේ 64 කියන මෙන්න මේ application එක open කරගන්නවා. ඉතින් මෙහෙම double click කරලා open කරාට පස්සේ ඔයගොල්ලන්ට pop up වෙන්නේ starting window එකක්. ඉතින් එතනදී ඔයගොල්ලන්ට theme එක choose කරන්න පුළුවන්. ඒත් එකම කොච්චර priority එකක් දෙනවද ඔයගොල්ලන්ගේ process වලින් මෙන්න මේ software එකට කියලා ඔක්කොම customize කරන්න පුළුවන්. ඒ හැමදේම ඔයාලට පුළුවන් ලේසියෙම default තියලා ඇවිල්ලා මෙතනදී වෙනම වෙනස් කරන්නත් පුළුවන්. ඉතින් ඒ හින්දා ඒ ගැන වැඩි හිතන්න නැතුව ඔක්කොම default තියෙන විදිහට next කරගෙන එන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මෙන්න මේක තමයි අපේ main interface එක වෙන්නේ. ඉතින් මේකෙදි තමයි අපිට දකින්න හම්බ වෙන්නේ wallpapers. ඉතින් ඒගොල්ලෝ අපිට default key එකක් දීලා තියෙනවා. නැත්නම් අපිට වෙනම add කරගන්නත් පුළුවන්. හරි, අපි මුලින්ම මේ software එකේ settings ගැන කතා කරමු. ඉතින් මේකේ settings අතරම ගොඩක් වැදගත්. මොකද අපිට පුළුවන් මේ software එක කැමති විදිහට customize කරගන්න ඒක වැඩ කරන්න ඕනි විදිය. ඉතින් ඔයගොල්ලන්ට settings කියන window එක open කරන්න තියෙන මෙන්න මේ settings කියන icon එක click කරන්න. ඉතින් icon එක click කරාට පස්සේ settings කියන window එක pop up වෙනවා අපිට දකින්න හම්බ වෙනවා. ඒත් එකම අපිට දකින්න හම්බ වෙනවා performance general plugins about කියලා tab 4ක්. ඉතින් මේ tab 4 ගැනම අපි කතා කරමු. ඉතින් මුලින්ම performance කියන tab එක යටතේ අපිට දකින්න හම්බ වෙනවා payback quality කියලා වෙනම option දෙකක්. ඉතින් මේ payback කියන option එක වෙන්නේ ඔයගොල්ලන්ගේ software එක කොහොමද background එකේ වැඩ කරන්න ඕන විදිය කියන එක customize කරන එක. ඉතින් ඔයගොල්ලන්ට කැමති විදියට මේක customize කරගන්න පුළුවන්. ඒත් එකම අපි quality කියන option එක ගැන කතා කරොත් ඔයගොල්ලන්ගේ PC එකේ specs මත ඔයගොල්ලන්ට පුළුවන් මේක customize කරගන්න කොහොමද මේකේ එන preset එක එන්න ඕනේ. එහෙම නැත්නම් ඔයගොල්ලන් preset එක මෙතනින් හදාගන්න ඕනේ නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ඒක customize කරගන්න මෙන්න මේ තියෙන options අනුව. ඉතින් FPS ගාන හැමදේම මෙතනදී අපිට customize කරගන්න පුළුවන්. හරි, අපි දැන් ඊළඟට general කියන tab එක ගැන කතා කරමු. ඉතින් ඒකෙදී අපිට මුලින්ම දකින්න හම්බෙන්නේ automatic startup කියන option එක. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ set priority කියන option එක දීලා privileges වලින් ඒකට agree වෙන්න. එතකොට ඔයගොල්ලන්ට ඒ priority එක හම්බ වෙනවා. එතකොට මෙතනදී වෙන්නේ ඇත්තටම ඔයගොල්ලන්ගේ PC එක on වුණාට පස්සේ Wallpaper engine කියන software එකත් background එකේ automatically on වෙන එක. එතකොට ඔයගොල්ලන්ට වෙනමම මේක open කරන්න නැතුව automatically ඔයගොල්ලන්ගේ wallpaper එක බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඊට පස්සේ මෙතන අපි language select කරන්න තියෙනවා. ඒත් එක්කම අපිට මෙතනදී ගොඩක් options දකින්න හම්බ වෙනවා.
ඉතින් මම කියන්න ඕන ඇත්තටම මේ wallpaper engine එකට ගන්න සමහර වීඩියෝ ෆයිල්ස් නැත්නම් සමහර ප්‍රොජෙක්ට්ස් වලදී අපිට ඒකේ ඔඩියෝ එකක් ඉන්ක්ලූඩ් වෙනවා දකින්න හම්බ වෙනවා. ඉතින් මේ ඔඩියෝ එකත් බෑග්ග්‍රවුන්ඩ් එකට රන් වෙන්න හදාගන්න පුළුවන් කැමති වොලියුම් එකක් දාගෙන. එහෙම නැත්නම් ඔයගලන්ට එහෙම ඔඩියෝ අවුට්පුට් එකක් අවශ්‍ය නැත්නම් ඔයගලන්ට මෙන්න මේ ටික් එක අයින් කරන්න තියෙන්නේ. එතකොට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයගලන්ට wallpaper එක විතරක් හම්බ වෙනවා බෑග්ග්‍රවුන්ඩ් එකේ noise එකක් නැතුව. ඉතින් ඒත් එකම කියන්න ඕනේ මෙතන මේ යට ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා. ඒක ඔයගලන්ට කැමති විදිහට ඔප්ෂන්ස් ටික හදාගන්න පුළුවන්. ඊට පස්සේ මේ ප්ලගින්ස් කියන අපේ ටැබ් එක ගැන කතා කරොත් මේකෙදි වෙන්නේ ඔයගලන්ගේ PC එකේ තියෙන devices sync කරන එක මේ wallpaper එකත් එක්ක. ඉතින් ඔයගලන්ගේ වෙනමම customizable තියෙනවා නම් LED හරි මොන හරි options. ඉතින් ඒ ඔක්කොම මෙතනදී customize කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට about ටැබ් එක දකින්න හම්බ වෙනවා. මේකෙදි ලේසියෙන්ම අපිට wallpaper engine team එක contact කරගන්න විදිය තමයි අපිට මෙතන තියෙන්නේ. ඉතින් ඒ ටික තමයි අපිට settings window එකේ දකින්න හම්බ වෙන්නේ. ඉතින් මම settings window එක close කරගන්නවා. හරි. ඉතින් අපි ඇත්තටම wallpaper engine එකේ settings ටික හදලා ඉවරයි. ඉතින් අපිට දැන් තියෙන wallpapers insert කරගන්න එක. ඉතින් මම කියන්න ඕනේ ඇත්තටම ඔයගලන්ට කැමැතිම වීඩියෝ ෆයිල් එකක් මේකට insert කරගන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේ ඔයගලන්ට audio එක උනත් output එකක් විදිහට ගන්න පුළුවන් කැමති නම්. ඉතින් දැන් බලමු කොහොමද මේකට wallpaper එකක් insert කරගන්නේ කියලා. ඉතින් මම ඔයගලන්ට කලින් කිව්වා වගේ examples පහක් විතර දුන්නා. ඉතින් මම ඒ වලින් එකක් random තෝරගෙන මම ඔයගලන්ට insert කරලා පෙන්නනවා. ඉතින් මම මේක multi window දාගන්නවා. හරි. ඉතින් මෙතනදී මට දකින්න හම්බ වෙනවා මෙතන scene package කියලා option එකයි. ඉතින් මේ scene package එක ඔයගලන්ට මෙහෙම drag කරගෙන ආවට පස්සේ ඔයගලන්ට options දෙකක් දකින්න හම්බ වෙනවා. ඉතින් editor එකක් ඒත් එක්කම import offline wallpaper කියලා option එකක්. ඉතින් මේ import offline wallpaper කියන option එක උඩ drag and drop කරාට පස්සේ ඔයගලන්ට පේනවා ඒක මෙතනට insert වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයගලන්ට තියෙන මේක මෙහෙම select කරලා okay කරන්න. ඊට පස්සේ ඔයගලන්ට පේනවා මාගේ background wallpaper එක වෙනස් වෙනවා. ඉතින් මෙහෙම ඇත්තටම ගොඩක් wallpapers ඔයගලන්ට ඉන්ටර්නෙට් එකේ හොයාගන්න පුළුවන්. ඇත්තටම ගොඩක් YouTube videos හිටන් තියෙනවා කැමැතිම wallpapers ඔයගලන්ට download කරගන්න විදිහත් එක්ක. ඉතින් ඔයගලන්ට help එකක් ඕන නම් ඔයගලන් ලේසියෙන් පුළුවන් අපිව contact කරගන්න. ඉතින් contact කරගෙන ලේසියෙන්ම මේ wallpapers හොයාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ වැඩේ ඉවර වෙන්නේ. ඉතින් ඔයගලන්ට පුළුවන් ලේසියෙන්ම ඕන තරම් ඔයගලන්ට wallpapers ගන්න පුළුවන් YouTube එකේ search කරන්න. ඉතින් ඔයගලන්ට පුළුවන් ඒ creators ලගේ wallpapers free download කරගන්න. ඉතින් varieties ගොඩකින් ගොඩක් category වලින් ඔයගලන්ට ගන්න පුළුවන් wallpapers. ඉතින් මෙන්න මේ විදිහට ඔයගලන්ගේ PC එකේ background wallpaper එක ලස්සන animated wallpaper එකක් විදිහට convert කරගන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේ ඇත්තටම මේ wallpaper engine කියන software එකට අපිට wallpapers ගොඩක් අපිට YouTube එකේ search කරලා උනත් ගන්න පුළුවන්. ඒ creators ලගේ ඒගොල්ලෝ හදපු wallpapers අපිට free links එක download කරන්න අපිට අවස්ථාව දීලා තියෙනවා. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන් කැමති වීඩියෝ එකක් ඔයගොල්ලන්ට කැමති විදිහට edit කරලා මේකට insert කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි අද වීඩියෝ එක ඉවරයි. ඉතින් ඔයගොල්ලෝ තාම අපිව subscribe කරලා නැත්නම් පළවෙනියෙන් subscribe බටන් එක click කරන්න. ඒත් එකම like කරන්න, comment කරන්න කියන දේ තියෙනවා. ඒත් comment section එකේ දාන්න අමතක කරන්න එපා. ඉතින් අපේ Discord server එකත් එක්ක join වෙන්න මොකක් හරි ඔයගොල්ලන්ට මෙතන error එකක් නැත්නම් මොකක් හරි false එකක් ආවොත් ඔයගොල්ලන්ට පුළුවන් ලේසියෙන්ම අපිව contact කරගෙන ඒ error එක fix කරගන්න. ඉතින් අපි හම්බෙමු තවත් වීඩියෝ එකකින්.